අද වුණ අරන් ආවා බජට් රේන්ජ් එකෙන් ගන්න පුළුවන් කලර් පෙන්සිල් සෙට් එකක් මම දන්නවා මගේ channel එකත් එකතු වෙලා ඉන්න ඔයාලා සමහරු ආසයි කලර් පෙන්සිල්ස් වලින් චිත්‍ර අඳින්න කීප දෙනෙක්ම මගෙන් ආලා තිබුණා කලින් වතාවක කලර් පෙන්සිල්ස් මොනවද තියෙන්නේ කොහෙන්ද ගන්න තියෙන්නේ මොන වගේ කලර් පෙන්සිල්ස්ද හොඳ කියලා ඉතින් මම උපදේශක් විදියට දෙන්නම් ඔයා බිගිනර් කෙනෙක් විදියට ඔයාලා බජට් රේන්ජ් එකක තියෙන කලර් පෙන්සිල් එකක් ඉස්සෙල්ලා try කරලා බලන්න හොඳ කලර් පෙන්සිල් සෙට් එකක් try කරලා බලන්න ඊට පස්සේ ඔයාට යම්කිසි මට්ටමකට ආවට පස්සේ පුළුවන් පොඩ්ඩක් එක්ස්පෙන්සිව් කලර් පෙන්සිල් සෙට් එකකට යන්න. ඉතින් අද මම ඔයාලට ගෙනල්ලා තියෙනවා ඩෝම්ස් කලර් පෙන්සිල් සෙට් එකක් බිගිනර්ස්ලාට ඒ වගේම තමයි ආටිස්ට්ලාට ස්කෙචින් කරන අයට ඕනම කෙනෙක්ට සෙට් වෙන්න පුළුවන් විදිහේ කලර් පෙන්සිල් සෙට් එකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු පොඩ්ඩක් මේකේ විස්තරය මේකේ බොක්ස් එකක් එහෙම තියෙනවානේ. මේ බොක්ස් එකේ විස්තරය බලමු මොන වගේද කියලා. ඉතින් තැඹිලි පාට බොක්ස් එකක් පොඩ්ඩක් ඇට්‍රැක්ටිව් කලර් එකක් මේක. දැක්ක ගමන්ම ක්ලීන් ෂේප් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ උඩින්ම ගහලා තියෙනවා ඩෝම්ස් කියලා ෆ්‍රන්ට් සයිඩ් එකේ. ඒ වගේම තමයි ආටිස්ට් ක්වොලිටි කියලා ගහලා තියෙනවා කලර් පෙන්සිල් සෙට් එකක් කියලා ගහලා තියෙනවා. ඉතින් අපි ඒක කොහොමද දන්නවනේ? දන්න දේවල් මේ මිනිස්සු ආයෙ ආයෙ ගහලා. ඊට පස්සේ මේක දාලා දෙනවා ලීවලින් හදපු කලර් පෙන්සිල්ස් කියලා. ඒ නිසා යාලා කියනවා මේක හොඳට හෝල්ඩ් කරගන්න පුළුවන් තෝරගනිපු ප්‍රීමියම් බේස් වුඩ් එකක් පාවිච්චි කරලාලු මේ පෙන්සල් සෙට් එක හදලා තියෙන්නේ. ඒ නිසා උල් කරන්න ලේසි කියලා දාලා දෙනවා. අපි ස්මූත් පිග්මන්ට් රිච් සොෆ්ට් කෝ ලෙඩ්ස් ලු තියෙනවායි කියන්නේ. මැද කූර කෝ එක සොෆ්ට් කෝ එකක් ලු තියෙනවායි කියන්නේ. ඒ වගේම තමයි ඒ නිසා බියුටිෆුල් කලර්ස් හදන්න පුළුවන් කියලා ඔන්න බොක්ස් එකේ දාලා තියෙනවා. ඉතින් බැක් සයිඩ් එකට ගිහිල්ලා බලමු ආටිස්ට් ක්වොලිටි පෙන්සල් කියලා ඒකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි කලර් පෙන්සිල් කියලා දාලා තියෙනවා ආයෙ පාරක් හැමතැනම ඒක දාලා තියෙනවා. හැබැයි මේ කට්ටිය කලර් පෙන්සිල්ස් කලර් පෙන්සිල්ස් කලර් පෙන්සිල්ස්. ඒ වගේම තමයි ඊට පස්සේ ලැන්ග්වේජස් සෑහෙන ලැන්ග්වේජස් තෝගේකින් දාලා දෙනවා. ඒවා මට කියවන්න බෑ, මම දන්නේ නෑ මොනවද කියලා. ඊට පස්සේ මෙතන දාලා තියෙනවා ක්ලාසික කලර් පෙන්සිල්ස් ආ මැනුෆැක්චර් යූසින් ඔන්ලි හයිඩ්‍රෝ බ්ලා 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 හෙන සෙට් එකක් දාලා තියෙනවා. මේ එකම කතන්දරේ හැබැයි දාලා තියෙන්නේ. අපි බලමු මේ එකම කතන්දරේ ඇයි දාලා තියෙන්නේ කියලා. හා හරිනේ, මේඩ් ඉන් චයිනා. මේඩ් ඉන් චයිනා කියන්නේ එකම දේ තමයි හැමතැනම ප්‍රින්ට් කරන්න ගත්තේ. ඊට පස්සේ නම ලියා ගන්න තැනක් තියෙනවා. ඕකේ, ආටිස්ට් ක්වොලිටි කලර් පෙන්සිල් කියලා තියෙන්නේ. නම ලියන්න තැනක් තියෙනවා. හරි, කමන්නේ. අපි බලමු ඊට පස්සේ තව අර බ්ලා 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 සීන් එකක් තියෙනවා. ඊට පස්සේ එකේ මොකද්ද ස්ටෑන්ඩඩ් වගේකට අනුවලු මේක හදලා තියෙන්නේ. ඒක පස්සේ අපි හොයලා බලමු මේ ස්ටෑන්ඩඩ්ස් මොනවද කියලා. පුළුවන් වුණත් වෙලාවක් තිබුණොත්. ඊට පස්සේ මේකේ සර්ටිෆිකේෂන්ස් වගේක් තියෙනවා. මේඩ් ෆෝ චිල්ඩ්‍රන් සර්ටිෆිකේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ වර්නින් එකක් දීලා තියෙනවා. අවුරුදු 3ට වඩා අඩු ළමයින්ට මේක දෙන්න එපා. මේක කටේ දාගන්නේ ගිලගන්නේ කියලා. ඕ කියන්න බෑනේ. ඉතින් මේ වගේ එකක් කටේ දාගත්තොත් තුඩ කැඩිලා ඌරෙන් පල්ලයට ගිලෙන්න පුළුවන්. එහෙම වුණොත් දරුවට හානියක් වෙන්න පුළුවන්. කොහොමත් අවුරුදු 3ට වඩා අඩු ළමයින්ට මේවා දීලා මෝඩ වෙන්න එපා. තව තියෙනවා සර්ටිෆිකේෂන් වගේ කේවනම් අපිට වැඩක් නැහැ මොනවද කියලා. මේ බාකෝඩ් එක යට තමයි ලස්සන විස්තරය ගාලා දෙන්නේ. මේක කොහෙද කියලා, මේඩ් ඉන් චයිනා. ඉතින් ගොඩ දෙනෙක් මම දන්නවා මේඩ් ඉන් චයිනා කියලා දැක්ක ගමන් ඕනම දෙයකට බය වෙනවා. ඇයි? ඔළුවේ තියෙනවනේ අමුතු මේ එකක් චීන්නු නම් අයියෝ වගේ සීන් එක. චීන්නු අයියෝ තමයි මේ වෙලා තියෙන. චීන්නු අයියෝ වුණාට දැනට ලෝකේ හදන ඕනම දෙයක් වැඩි හරියක් හදන්නේ චීනේ. ෆැක්ටරිස් තියෙන චීනේ. ඔය iPhone එකක් පාවිච්චි කරා නම් iPhone එක හදන්නේ චීනේ. බොරුනම් බලන්න iPhone එක පිටිපැත්තේ ගාලම තියෙනවා චූටියට. Made in China කියලා. ඔව්. බලන්න. උඩ තම තම පාවිච්චි කරාට. හරි, දැන් අපි මේ බොක්ස් එක අරලා බලමු මොන විදිහටද තියෙන කියලා. ඉතින් මේ බොක්ස් එකේ ඕපන් එකක් තියෙනවා යට. ඕපන් ෆ්‍රොම් ටොප් කියලා පුෂ් හියර් කියලා. මේ මොකද්ද එන අමුතු වදනක් දාලා දෙනවා. ඒ වුණාට ඊට වඩා ලේසියෙන් මෙහෙම අරගන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට අරගන්න මේක. බැලුව බලමට හරි ලස්සන කලර් පෙන්සිල් බොක්ස් එකක්. එළියටම ගමු අපි. සුදුම සුදු පාටයි කලර් පෙන්සිල්ස් ටික. හරි හැඩයි. පෙන්සල අඳුරගන්න යට ස්ට්‍රැප් එකක් තියෙනවා. ඕකේ, පෙන්සලේ පාට මොන වගේද කියලා බලා ගන්න. හැබැයි කිසිම පෙන්සලක කලර් එක මොකක්ද කියලා සඳහන් වෙන්නේ නැහැ. කලර් පෙන්සිල් එකට කෝඩ් නේම් එකක් දීලා තියෙනවා.
සීරියල් නම්බ එකක් වගේ එකක් print කරලා දෙනවා හැබැයි එකමයි ඕ එකමයි තියෙන්නේ ඒක අපි ගණන් නොගෙන මේක බොරුවට ගහපු එකක් වෙන්නේ කමන්නේ බජට් නේ බජට් පෙන්සිල්ස් මෙහෙම තමයි හරිද ඊට පස්සේ මම මේක කලර්ස් ගැන පොඩි දලා අදහසක් දෙන්නම් පාට පන්සල් වල කලර්ස් අපිට මෙහෙම බැලුව බැලමට කියන්න බෑ විශේෂයෙන්ම මේ බජට් රේන්ජ් එකේ තියෙන පාට පන්සල් වල අපිට ඉස්තරලාම් බලා ගන්න පුළුවන් කොළ පාට දෙකක් තියෙනවා ලා කොළ පාටක් තියෙනවා ටිකක් තද පැත්තට යන කොළ පාටකුත් තියෙනවා ලා කොළ පාටක් තියෙනවා තද කොළ පාටක් තියෙනවා ඒ වගේම තමයි කහ පාටක් තියෙනවා තද නිල් පාටක් හරියට නිකන් ප්‍රසියන් බ්ලූ එක වගේ නිල් පාටක් තියෙනවා තව එකක් තියෙනවා නිකන් ස්ට්‍රැප් එකේ හැටියට නම් මෙරුන් කලර් එකක් වගේ ලාවට පේන්නේ කලර් බ්ලයින්ඩ්ස් ද මන්ද මට එහෙම වෙන්න කියන්නේ මට හොඳට කලර්ස් පේනවා ඊට පස්සේ බ්ලැක් කලර් එකක් තියෙනවා බ්ලැක් කලර්ස් කොහොමත් එනවා මේකට රෝස පාටක් තියෙනවා ගෑන් ළමයිගේ ආසම පාට ඊට පස්සේ දම් පාටක් වගේ එකක් තියෙනවා මැජෙන්ටා කලර් එකකුත් වගේ ටිකක් බලමු ඊට පස්සේ තියෙනවා මේවද මේක ටිකක් බර්න් සියනා වගේ දුබුරු පාටක් තැඹිලි පාටක් තියෙනවා මේ තැඹිලි පාටත් කෝයේ හැටියට නම් එච්චර අර බ්‍රයිට් කලර් එකක් නෙමෙයි සෙරුලියම් බ්ලූ වගේ බ්ලූ කලර් එකක් තියෙනවා ඊට පස්සේ රෙඩ් එකක් තියෙන රෙඩ් එක නිකන් වර්මිලියන් වගේ ගතියකුත් තියෙනවා හැබැයි හරියට තේරෙන්නේ නැහැ අපිට මොකද්ද කලර් එක කියලා හරි මෙන්න මේ කලර්ස් ටික තමයි ඉතින් තියෙන්නේ මගේ ඔපිනියන් එකේ හැටියට නම් මේක ඇත්තටම බිගිනර්ස්ලාට ගොඩක් හොඳයි මම පෞද්ගලිකව කැමති ඔයාලා කොච්චර අකමැති වේද නැද්ද මන් දන්නේ නැහැ එකපාරක් එක්කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා දුන්නා හැම එකටම හොඳයි කියනවා කියලා මේකයි වැඩේ හැම එකටම හොඳයි කියනව නෙමෙයි හොඳ නැති දේවල් චිත්‍රවලදී නෑ මොකක් හරි දෙයකට අපිට ඒ උපකරණය පාවිච්චි කරන්න පුළුවන් හැබැයි පෞද්ගලිකව දැන් මේ පෙන්සල් සෙට් එක ගැන කතා කරොත් මේ පෙන්සල් සෙට් එකට ඇත්තටම මං හරි කැමතියි කලර් පෙන්සිල් සෙට් එකක් විදිහට නෙමෙයි මොකද මම කලර් පෙන්සිල්ස් වලට එච්චර ආස කරන මිනිස්සෙක් නෙමෙයි ඒ කියන්නේ කලර් පෙන්සිල්ස් වශයෙන් වැඩ ගන්න කලර් පෙන්සිල්ස් වලින් කරන වැඩ කරන්න මම එච්චර ආස නැහැ මම මේක ආසයි මගේ ස්කෙචින් සෙට් එකට ආදේශකයක් විදිහට පාවිච්චි කරන්න ස්කෙච් කරන්න මේකේ දුඹුරු පාටවල එහෙම හරි හොඳයි ස්කෙච් කරන්න කළු පාට පෙන්සල් එහෙම ෂෝක් ස්කෙච් කරන්න ඉතින් ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ පෙන්සල ගත්තම අර සුදු පාට පෙන්සලක් මේකේ නැහැ. සුදු පාට පෙන්සලක් නැති නිසා බ්ලෙන්ඩින් වලදී. ඒ කියන්නේ ඔයාලා බ්ලෙන්ඩ් කර කර චිත්‍රයක් අඳින්න යනවා නම් ඒක අසාර්ථක වේවි මේ පෙන්සල් සෙට් එකත් එක්ක. ඔයාලා ගාව වෙනත් පෙන්සල් තියෙනවා නම් ඒවත් එක්ක කවල මේ පාවිච්චි කරන්න මේ පෙන්සල් සෙට් එක හොඳයි. මේ මිල ගණන් වල හැටියට ඇත්තටම මේ පෙන්සල් සෙට් එක මාර වටිනවා. මේ පෙන්සල් සෙට් එක ඔයාලට පෙන්වන්න කියලා මට එවන්නේ නෙහාර බුක් ෂොප් එක. ඉතින් නෙහාර බුක් ෂොප් එකට තැන්කියු මේ පෙන්සල් සෙට් එක මට එවුවට. ඒ වගේම තමයි ඔයාලටත් පුළුවන් මේ පෙන්සල් සෙට් එක නෙහාර බුක් ෂොප් එකෙන් පර්චේස් කරන්න. ඒ වගේම තමයි මේ පෙන්සල් සෙට් එක විතරක් නෙමෙයි. නෙහාර බුක් ෂොප් එකේ තියෙනවා චිත්‍ර ශිල්පීන් වෙච්ච අපිට ගොඩාක් ලොකු රේන්ජ් එකක් ඉක්විප්මන්ට්ස්, මැටීරියල්ස් හැම දෙයක්ම. ඒ නිසා ඔයාලට පුළුවන් නෙහාර ස්ටේෂනරි ෂොප් එකේ වෙබ්සයිට් එකට යන්න. ඒ වෙබ්සයිට් එකේ තියෙන දේවල් බලන්න. ඒ වගේම තමයි ඔයාලට ඒවා පර්චේස් කරන්න පුළුවන්. ඉතින් එයාලට පොඩි කෝල් එකක් දාලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන් මේ දේවල්. ඒ වගේම Facebook එකේ මේ කට්ටියගේ page එකක් තියෙනවා. අන්න ඒ page එකනොත් දේවල් මිලදී ගන්න පුළුවන්. පොඩි message එකක් දාලා බලන්න. එතකොට ඔයාලගේ ගෙදරටම deliver කරાવી. ඒ වගේම තමයි cash on delivery තියෙනවා මේ කට්ටියගේ. ඔයාලට worry වෙන්න දෙයක් නැහැ. අනේ මම සල්ලි ගෙව්වා. මේක එන්නේ නැති වෙයි කියලා. අනිවාර්යෙන් එනවා. ආවට පස්සේ ඔයාලට සල්ලි ගෙවලා ගන්න පුළුවන්. ඒ නිසා බය වෙන්න එපා. හැබැයි මේ pencil set එකට මම කැමතියි. මම සුදු පාට pencil එච්චර පාවිච්චි කරන්න කොහොමත් කැමැත්තක් නැහැ. ඒ නිසා මට ඒක එච්චර අවුලක් නැහැ. මේ sketch කරන style එකක මට මේ pencil පෙට්ටිය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕක තමයි අද මම ගෙනාපු පාට පැන්සල් සෙට් එක. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැහැ නේද? subscribe button එක ඔබලා බලන්න. සද්ද වෙනස් කරලා තියෙනවා. ඔව්. අමුතු පාටක් එනවා. ඔබලා බලන්න. දැන් ඔබන් එබුවනේ. යහපත චූටි bell notification එකක් ඇති. ඒකත් ඕල් දාගෙන යන්න. ඒක ඕල් දැම්මුත් තමයි ඔයාට මන් දාන video එකක් දාපු ගම බලන්න පුළුවන් වෙන්නේ. කියන්න දෙයක් තියෙනවා. වසන්ත ශ්‍රීනාත් කුරුකුළු සූර්ය කියලා අපේ ජ්‍යෙෂ්ඨ චිත්‍ර ශිල්පියෙක් ඉන්නවා.
විශේෂයෙන්ම මේ ආලේඛ චිත්‍ර ශිල්පියෙක් ඒ කියන්නේ පෝට්‍රේට් ආටිස්ට් කෙනෙක්. ඉතින් එයාගේ අලුත් YouTube channel එකක් තියෙනවා. ඒකත් ගිහිල්ලා බලන්න. මම ඒකේ link එකත් description එකේ දාන්නම්. පුළුවන් වුණොත් end screen එකේ දාන්නම්. ඉතින් මේ channel එකටත් යන්න ගිහිල්ලා පොඩි support එකක් දෙන්න subscribe කරලා. ඒ වගේම තමයි නිකම්ම support කරන්න ඕනෙත් නෑ. මොකද එයාගේ ඒ videos වලින් ගන්න දේවල් තියෙනවා. ඔක්කොම free hand drawings තියෙන්නේ. ඒ නිසා beginner කෙනෙක්ට ගොඩක් වැදගත් වේවි. විනාඩි 20කට වඩා දිග videos වගේකුත් තියෙනවා. ගිහිල්ලා බලන්න. එයා වැඩ කරන විදිය බලන්න. එතකොට ඔයාලට හැදෙන්න ඕන තරම් chances තියෙනවා. මේ පාට පන්සල් set එක පාවිච්චි කරලා චූටි චිත්‍රයක් අඳින විදියත් ඉස්සරහා වැඩසටහනකින් බලමු. එතකන් ඔයාලා ඌම මාත් එක්ක රැඳිලා ඉන්න දිගටම මගේ videos බලන්න. ඔයාලා බලපු නැති videos ඇති ඌන තරම්. Video එකක් දානකන් ඒව බල බල ඉන්නකොනේ. හරිද? එහෙනම් මං ගිහින් එන්නම් වංජනෙත් ඔයාලට සුභම සුභ අලුත් අවුරුද්දක් වේවා. ආයුබෝවන්.